හායි ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අදත් අපි shopping ගියපු වීඩියෝ එකක් තමයි මං ඔයාලට අරගෙන ආවේ. මේ තියෙන්නේ ෆැෂන් ස්ටෝර් එක. මේක බත්තරමුල්ලේ තියෙන බ්‍රාන්ච් එක. මේ ෆැෂන් ස්ටෝර් එක කිව්වහම ෆැෂන් ස්ටෝර් බ්‍රාන්චස් තියෙනවා බොරැල්ලේ, එතකොට නුගේගොඩ, ඒ වගේම බත්තරමුල්ලේ බම්බලපිටිය. මේ වගේ හෝම් අයිටම්ස් වලට ඔයාලත් ආසයි කියලා මං දන්නවා. ඉතින් අපේ ගෙදර ලස්සන කරන්න අවශ්‍ය හෝම් අයිටම්ස් ගන්න මං ඉතින් මේ දවස්වල එහෙට මෙහෙට යනවා. ඉතින් මට හිතුණා මගේ ඒ ජර්නි එකේ මේ එක්ස්පීරියන්ස් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මේ වගේ ලස්සන අයිටම්ස් තියෙන තැන් ගොඩක් අය හොයනවනේ. ඉතින් ඒක නිසා මං ඔයාලට මේ අයිටම්ස් අරගෙන ආවා. ඔයාලටත් බලන්න, බලලා ගිහිල්ලා ගන්න පුළුවන් වෙයි කියලා හිතලා. ඉතින් මේ බලන්න හරිම ලස්සන ප්ලාන්ට්ස් තියෙනවා. ඇත්තම ඒවා වගේ මේවා ප්ලාස්ටික් වලින් තමයි හදලා තියෙන්නේ. හැබැයි මේක මාරම ලස්සනයි, නැචරල් ෆ්ලවර්ස් වගේම තියෙනවා. මෙන්න මේ ජාති එකක් නම් මමත් ගත්තා. ඉතින් මේ තියෙන්නේ වෙනමම ඒරියා එකක් තියෙනවා ප්ලාන්ට්ස් වලටම. ඉතින් මෙතන ගානත් ගොඩක් අඩුයි. ලොකු ගානක් නැහැ මේ පොට්ස්. ඉතින් ඔයාලට ඇවිල්ලා බලන්න පුළුවන්. හරිම රීසනබල් ප්‍රයිස් වලට තමයි තියෙන්නේ මෙතන ගොඩාක් අයිටම්ස්. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ ෆ්ලවර්ස් වලටම වෙන් වෙච්ච ඒරියා එකක් තියෙනවා. ෆ්ලවර් වාසස් තියෙනවා එක එක ඩිසයින්ස් වලින්. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ තවත් ඉස්සරහට යද්දි බලා ගන්න පුළුවන්. හරිම ලස්සන ෆ්ලවර්ස් ටික වාස් ටිකක් තියෙනවා මෙතන. ඉතින් මෙන්න බලන්න හරිම ලස්සන ෆ්ලවර් වාසස් තියෙනවා. 990යි මේකේ ප්‍රයිස් එක වෙන්නේ. මෙතන තියෙන ගොඩක් අයිටම්ස් ඒ වගේ රේන්ජ් එකක තමයි යන්නේ. ගොඩාක්ම අඩු ගානට තියෙනවා මෙතන ෆ්ලවර් වාසස්. මේක 1290යි. ඉතින් 1000ට 1100ට 1290ට වගේ ප්‍රයිස් වලට මෙතන තියෙනවා මේ වගේ ලස්සන වාසස් ගන්න ඔයාලට. ඉතින් මෙතනින්ම ඔයාලට සිලෙක්ට් කරලා ගන්න පුළුවන් මලුත් ඒ වගේම ලස්සන එක එක කලර්ස් වලින් තියෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි, මෙතන මෙන්න මේ වගේ ෆ්ලවර් බාස්කට්ස් උත් තියෙනවා. ඔයාලට වැරැන්ඩා එක ලස්සන කරගන්න පුළුවන් මේ වගේ ෆ්ලවර් බාස්කට්ස් වලින්. ඉතින් ඒවත් ගොඩක් අඩු ප්‍රයිස් වලට මෙතන තියෙනවා. ඔන්න ඉතින් ඔයාලව මම ඊළඟට එක්කන් යනවා මෙන්න මෙතනට. ඉතින් ඔයාලා හරි ආසයිනේ ටී කෝනර් එක ලස්සනට හදාගන්න කිචන් එකේ. ඉතින් ඒකට අවශ්‍ය ටී කෝනර් එකකට අවශ්‍ය ලස්සන භාජන මෙතන තියෙනවා. මෙන්න මේ වගේ එක එක ඩිසයින්ස් වලින් තියෙනවා. සෙට් 6 එන එක තියෙනවා. ඊට අමතරව මෙන්න මේ වගේ ලස්සන අන්කොමන් ඩිසයින්ස් එතන තියෙනවා. ඉතින් රිච් ලුක් එකක් ගන්න ඔයාගේ කිචන් එකට මෙන්න මේ වගේ ලස්සන අයිටම්ස් මෙතනින් තෝරලා ගන්න පුළුවන්. ඊට අමතරව මේ වගේ ටී සෙට් තියෙනවා. ඉතින් ටී කප් සෙට් තියෙනවා. ඉතින් මේවත් රීසනබල් ප්‍රයිස් වලට මෙතන තියෙනවා. 3000 ගානට 2000 ගානට වගේ අඩු ගානට තියෙනවා. මේ තියෙන්නේ එතන තිබිච්ච ස්පයිසස් බොටල්. ස්පයිසස් බොටලුත් ඔයගොල්ලන්ට එක එක සයිසස් වලින් එක එක කලර්ස් වලින් එක එක ඩිසයින්ස් වලින් මෙතන තිබ්බා. ඉතින් ඒවත් ඔයාලට සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. කිචන් වෙයාර්ස් හොයන ගොඩක් අයට එකම තැනින් බඩු ගන්න.. පුළුවන් තැනක් මේ ෆැෂන් ස්ටෝර් එක කියන්නේ. ඉතින් ඔන්න කිචන් අයිටම්ස් ගන්න ඉන්නවා නම් ඔයාලත් යන්න මෙතනට. මෙතනටත් ගිහිල්ලා බලන්න ඔයාලට කැමති ඩිසයින්ස් මෙතන තියෙනවද කියලා. ඔන්න ඊළඟට මං ඔයාලව අරන් යන්නේ තවත් ඔයගොල්ලෝ ආස තැනකට. ඉතින් මෙතන මේ වගේ හෑන්ඩ් වොෂ් බොටල් තියෙන තැනක් වෙනමම තියෙනවා. ඉතින් ඇත්තටම මාර ලස්සන බොටල් තියෙනවා මෙතන. සෙරමික් ඩිසයින්ස් වලින් තියෙනවා. ඊට අමතරව ග්ලාස් බොටල්ස් තියෙනවා. ඉතින් හරිම අඩු මිලට තමයි තියෙන්නේ. රුපියල් 900 ඉඳන් තියෙනවා මෙතන තියෙන මේ බොටල්ස්. මේක නම් 1190ක් වෙනවා. ඉතින් මේ බලන්නකෝ හරිම ලස්සනයි. මෙන්න මේක රුපියල් 990ක් වගේ මුදලක් තමයි මේක වෙන්නේ. ඉතින් ඔයාලගේ කිචන් එක ලස්සන කරගන්න පුළුවන් මේ වගේ අයිටම්ස් වලින්. කිචන් වෙයාර්ස් ගන්න ඉන්න ඔයාලා මේ තැනටත් ගිහිල්ලා බලන්න ඔයාලට කැමති ඩිසයින්ස් තියෙනවද කියලා. එකම තැනකින් ගන්න පුළුවන්. ඉතින් මෙතන කිචන් වෙයාර්ස් විතරක් නෙමෙයි. ඇත්තටම මේක ක්ලෝතින් ෂොප් එකක්. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලට මෙන්න මේ විදිහේ ලස්සනම ලස්සන ට්‍රේස් තියෙනවා. ඊට අමතරව ප්ලේට්ස් තියෙනවා. මෙන්න මේ වගේ මාරම ලස්සන ට්‍රේස් ටිකක් මෙතන තියෙනවා. ලස්සන පැලට් වගේ ලීයකින් හැඩවෙච්ච. ඊට අමතරව ඔයගොල්ලන්ගේ ටී කෝනර් එකේ තියන්න පුළුවන් මෙන්න මේ වගේ ලස්සන කෙටල් තියෙනවා. මේ වගේ හොට් වෝටර් ජග් තියෙනවා ඔයගොල්ලන්ට. ඔයාලගේ කිචන් එකේ තියාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඒ ජග් එක. ඊට අමතරව මෙන්න මේ වගේ වෝටර් ග්ලාසුත් තියෙනවා, වෝටර් ජග් එකත්. ඉතින් එතන තිබ්බ අයිටම්ස් වලින් මම ආසම අයිටම් එකක් තමයි මෙන්න මේ ට්‍රේ එක. ඉතින් මමත් එකක් ගත්තා. මම මේ වගේ ට්‍රේස් දෙකක් ගත්තා. මොකද මම හරිම ආසයි ඒ ට්‍රේ එකට. මට ස්පයිසස් බොටල් තියාගන්න සහ තව මේ ට්‍රේ එකක් මම ගත්තා. තව මොනවා හරි තියාගන්න ගන්නවා කියලා හිතලා. ඉතින් ඇත්තටම මේක වේවැල් වලින් වගේ ඔතලා තියෙන එකක්. හදලා තියෙන එකක්. ඉතින් මේ වගේ කැන්ඩල්සුත් මෙතන තියෙනවා ඔයාලට. කිචන් එකට, කිචන් එක සුවඳ කරගන්න, කිචන් එක එළිය කරගන්න, කිචන් එකට යුනික් පෙනුමක් ගන්න. ඉතින් ඔයාලට මෙන්න මෙතන තියෙන අයිටම්ස් ගොඩක් වටිනවා කියලා මම හිතනවා. ඉතින් ඔයාලට පේනවා ඇතිනේ මෙතන ලොකු කිචන් අයිටම් කලෙක්ෂන් එකක් තියෙනවා. ලොකු රේන්ජ් එකක් තියෙනවා. කිචන් අයිටම්ස් විතරක් නෙමෙයි, ගෙදර ලස්සන කරගන්න අවශ්‍ය ගොඩක් දේවල් මෙතන තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනටත් ගිහිල්ලා බලන්න කිචන් අයිටම්ස් වලට සහ හෝම් අයිටම්ස් වලට ආස කෙනෙක් ඉන්නවා නම්. ඒකයි මම මේක ෂෙයා කරගන්න හිතුවේ ඔයාලත් එක්ක. ඇත්තටම මේක ප්‍රොමෝෂන් එකක් එහෙම නම් නෙමෙයි. මේක මගේ එක්ස්පීරියන්ස් එකක් ෂෙයා කර ගැනීමක්. මොකද මම කලින් සස්තෝ එකට ගිහිල්ලා කිචන් අයිටම්ස් ගත්තු එකත් ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් බලලා තිබුණා. ඉතින් ඔයගොල්ලෝ ආසයි කියලා මං දන්නවා. ඉතින් මම මෙතනට ගියාමත් මේ වගේ වීඩියෝ එකක් ගත්ත බඩු ගන්න කලින් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මේ වගේම මාත් එක්ක රැඳිලා ඉන්න මේ වගේ තවත් වීඩියෝ ගොඩක් ඔයාලට මං අරගෙන එනවා. ඒ වගේම තමයි මගේ YouTube channel එක තවම subscribe කරේ නැත්තම් subscribe කරගෙනම යමු කියලා ආදරෙන් ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් ගිහිල්ලා එන්නම් තවත් වීඩියෝ එකකින්. වීඩියෝ එක බලපු හැමෝටම ගොඩාක් ස්තුතියි. ඉතින් උදා වෙන හැම දවසක්ම ඔයාලට ලස්සන දවස් වෙන්න කියලා හදවතින්ම මං ප්‍රාර්ථනා කරනවා.